I will try to make in English, but primarily it will be in Sinhala. මොකද සම්පත් මේක ආරාධනා කරේ අර සිංහලෙන් මේක පොඩ්ඩක් අපි කොහොමද කතිකාවක් ගොඩනගන්න පුළුවන් කියලා. තියෙනවා මම ඉස්සෙල්ලම කියන්න ඕනේ මේ මම ඉන්නේ නවසීලන්තේ දන්නේ නැති කට්ටියට ලංකාවේ නෙමෙයි. නවසීලන්තේ මම disinformation ගැන පරිශීලනය කරගෙන යනවා අවුරුදු එකමාරක් ඇත්තට මේ අපි පොඩි ව්‍යාපෘතිය පටන් ගත්තා the disinformation project කියලා ඒක වෙබ්සයිට් එකකුත් තියෙනවා. ඒකේ මම දැන් රිසර්ච් ඩිරෙක්ටර් හැටියට තමයි PhD එකෙන් පස්සේ වැඩ කටයුතු කරන්නේ. ඒ සම්බන්ධයෙන් ඒ ජොබ් එක තුල සැප්තැම්බර් 2022 සැප්තැම්බර් මාසෙන් පස්සේ පිටු 100 ගණනක් මම ලියලා තියෙනවා උත්පාදක AI හා සම්බන්ධයෙන් ප්‍රජාතාන්ත්‍රික රාමුවක් තුල විශේෂයෙන්ම නවසීලන්තය හා සම්බන්ධයෙන් කොතෙක් දුරට උත්පාදක ජෙනරටිව් AI එක කොතෙක් දුරට ප්‍රජාතන්ත්‍රවාදයට උගුලක් කොතෙක් දුරට රිස්ක් එකක්ද කියලා මම පර්යේෂණ පිටු 100 ගණනක් ලියලා තියෙනවා. ඔයගොල්ලන් දන්න හැටියට මේ උත්පාදක AI අපිට 4 විදිහකින් විශ්ලේෂණය කරන්න පුළුවන්. එකක් තමයි අර දැන් platform දසදහස් ගන්න. ඒක දස නෙමෙයි 100 ගණනක් තියෙනවා. ගොඩක් දෙනෙක් දන්නවා Claude නැත්නම් ChatGPT නැත්නම් DALL-E නැත්නම් Microsoft Designer then එන්නෙන්නම Google Docs උත් Microsoft Office එක තුල අන්තර්ගත වෙලා තියෙනවා මේ ටික. ඊට පස්සේ ගොඩක් දෙනෙක් දන්නවා Bing Microsoft Edge browser එකේ තුල එහෙම නැත්නම් bing.com එකට ගිහිල්ලා Bing හරහා ඒ කියන්නේ Microsoft Bing හරහා ChatGPT 4 පාවිච්චි කරන්න පුළුවන්. මම තාක්ෂණික දේවල් ගැන සම්පත් කිව්වා වගේ වැඩි නෑ. මට කතා කරන්න පුළුවන් ඕන නම් තාක්ෂණික ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. හැබැයි 4 විදිහකින් අපිට බලා ගන්න පුළුවන්. එකක් උත්පාදක AI platforms වීඩියෝ වලට තියෙනවා වීඩියෝ ජනනය කරන්න ප්‍රොඩියුස් කරන්න පුළුවන්. හඬ නැත්තම් voice හා සම්බන්ධයෙන් voice cloning ඒ කියන්නේ දැන් සම්කත්තිය මගේ ඕන කෙනෙක්ගේ කටහඬ ක්ලෝන් කරන්න පුළුවන්. ඒ කිසිම ගාස්තුවක් නැතුව කරන්නත් පුළුවන්. ගාස්තුවකුත් එක්ක අති සූක්ෂම විදිහට අපිට voice එක ක්ලෝන් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕනම එක්කෙනෙක්ට ඕනම එක්කෙනෙක්ගේ කටහඬක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මගේ කටහඬ ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඉන්දියාවේ දැන් සම්බන්ධයෙන් දේශපාලනඥයෙක්ගේ කටහඬ යා කියනවා යාගේ නෙමෙයි කියලා අපි ඒක ගැන කතා කරමු. හැබැයි ඕන එක්කෙනෙක්ගේ කටහඬක් අපිට නිර්මාණය කරන්න පුළුවන්. ගොඩක් දෙනෙක් දන්නවා DALL-E නැත්නම් Midjourney හරහා ඔයගේ platforms ගොඩක් තියෙනවා. අපිට ඒ කියන්නේ text එකක් type කරලා අපිට AI ඡායාරූපයක් AI generated photo එකක් නැත්නම් composite image එකක් අපිට ඒක Midjourney හරහා නැත්නම් DALL-E හරහා ලබා ගන්න පුළුවන්. ඒක ඇත්තට අලුත් දෙයක්. ඒක මේ මාස අවුරුද්දකට ඉස්සෙල්ලවත් තිබුණේ නැහැ. DALL-E මම හිතන්නේ දියත් කරේ DALL-E 2 දියත් කරේ සැප්තැම්බර් මාසයේ 2022. ඊට පස්සේ තව ගොඩක් ඒවල් Midjourney එහෙම උයි තවත් එකක් තියෙනවා stable diffusion කියලා. ඔය තාක්ෂණික පැත්තට මම යන්නේ නැහැ. හැබැයි ඕවා තමයි ඇත්තට main platforms. ඕවා හරහා ඕනම ඡායාරූපයක් අපිට නිර්මාණය කරන්න පුළුවන්. මට කියන්න පුළුවන් render a Colombo in the rain in a post-apocalyptic manner with cinematic effects from a distance with 4K camera. එතකොට එයා කොළඹ වහින දවසක චිත්‍රපටියක් සේ මට ඡායාරූපයක් ඉදිරිපත් කරනවා. ඒක මට ඊට පස්සේ රිෆයින් කරන්න පුළුවන්. මට කියන්න පුළුවන් zoom in on something ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. ඒ වගේ දෙයක් කරන්න හැකියාවක් තිබුණා අවුරුද්දකට ඉස්සෙල්ලා. අනිත් එක තමයි ChatGPT. ඒක තමයි ගොඩක් දේවල් කතා කරන්නේ. උත්පාදක AI ගැන කතා කරනකොට කතිකාවක් තුල ChatGPT තමයි මම හිතන්නේ ගොඩක් දෙනෙක්ගේ අදහස තියෙන ChatGPT හරහා. ChatGPT free version එක 3.5 ChatGPT paid version එකක් තියෙනවා මම හිතන්නේ $20 මම paid version එකේ ඉන්න මම හිතන්නේ $20ක් මාසෙකට ගෙවන්න ඕනේ. ඒ version එක ChatGPT 4.
ඕකෙත් ඇත්තට තාක්ෂණික වෙනස්කම් ගොඩක් තියෙනවා. ඒක ගැන කතා කරන්න පුළුවන්. හැබැයි සරලව කිව්වොත් ඔයගොල්ලෝ මම හිතන්නේ ගොඩක් ඒගොල්ලෝ පාවිච්චි කරලා ඇති. අපිට ඕනම ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ chat GPT එකෙන් ඕනම දෙයක් අපිට යාට කියන්න පුළුවන් ලියුමක් ලියන්න. එහෙම නැත්නම් රචනයක් ලියන්න. එහෙම නැත්නම් පෝස්ට් එකක් ඒ කියන්නේ PowerPoint එකේ slide bullet point මට දෙන්න. එහෙම නැත්නම් යම් කිසි කාරණාවක් ගැන මට දත්ත තොරතුරු සංක්ෂිප්ත වශයෙන් දෙන්න. වෙබ් පේජ් එකක් දීලා මට කියන්න පුළුවන් සංක්ෂිප්ත වශයෙන් මට මේකේ මොකද්ද මේ අර්ථකථනයක් දෙන්න. ඒ වගේ දේවල් ගොඩක් දෙනෙක් ඕක හසුරුවලට ඇති. ඒ වගේ දෙයක් ඇත්තට අවුරුද්දකට ඉස්සෙල්ලා ඕක කරන්න හැකියාවක් තිබුණේ නැහැ. එතකොට වීඩියෝ, ඡායාරූප, හඬ, ලිඛිත ඔය හතර තමයි ඇත්තට ජෙනරටිව් AI. උත්පාදක AI හරහා යටිතල පහසුකම් හැටියට පිලර්ස් හතරක් හැටියට අපිට සරල වශයෙන් උත්පාදක AI ගැන කතිකාවක් ගොඩනගන්න පුළුවන්. මම කිව්වා වගේ පුන කියන්නේ ඔය අවුරුද්දකට ඉස්සෙල්ලා මේක තිබුණ නැහැ. මේ වගේ දෙයක් තිබුණ නැහැ ලෝකේ. AI තිබුණා. AI මං කියන එක Spotify, Google, අපි Facebook එකේ news feed එක, Twitter එකේ news feed එක, YouTube එකේ recommendations, Vimeo එකේ recommendations, ඒ හැම දෙයක්ම යටිතල වශයෙන් AI තමයි පාවිච්චි කරන්නේ. හැබැයි මේ උත්පාදක AI නෙමෙයි ඒක අලුත් දෙයක්. ඒක හා සම්බන්ධයෙන් තමයි අද කතා කරන්නේ. අර පෝස්ට් එකේ තිබුණ AI කියලා. හැබැයි AI තිබුණා ගොඩක් දශකයකට වැඩි කාලයක්. උත්පාදක AI ගැන තමයි අද කතා කරන්නේ. ඊයේ එක්සත් ජාතික සංවිධානයේ මානව අයිතිවාසිකම් කොමසාරිස්වරයා අලුත් ස්ටේට්මන්ට් එකක් නිකුත් කරා. ඒක වෙබ් එකේ බලා ගන්න පුළුවන්. ඉංග්‍රීසි වලින් තියෙනවා. එයා කිව්වේ කෘතිම බුද්ධිය මානව හිතික මේ කෘතිම බුද්ධිය ඒ කියන්නේ AI ජෙනරටිව් AI ගැන විතරක් නෙවෙයි කතා කරේ AI කෘතිම බුද්ධිය මානව හිමිකම් මත පදනම් විය යුතු බව කුමාරසාස්වරයා ප්‍රකාශය කරා. ඒක ඇත්තට වැදගත් දෙයක්. මොකද UN එකෙන් ඕක කිව්වහම ලෝකයේ ඉන්න හැම රජයක්ම යම් කිසි විදියකට ඒක බලපානවා. ලංකාවටත් බලපානවා. රජයට බලපානවා. ඒ කියන්නේ රටක් තුල නියාමනය ගැන කතිකාවක් ගොඩනගනකොට එක්සත් ජාතීන්ගේ සංගමේ අර මානව අයිතිවාසිකම් කුමසාරිස්වරයාගේ ස්ටේට්මන්ට් එකක් වැදගත් වෙනවා. එතකොට මේ ස්ටේට්මන්ට් එක ඊයේ තමයි නිකුත් කරේ. ඒකේ කාරණා ගොඩක් තියෙනවා. තුනක් තියෙනවා. එයා කිව්වේ දැන් රිස්ක්ස් හැටියට අධිකාරී පාලනයකට දායක වෙනවා මේ උත්පාදක AI. කියන්නේ ශක්තිමත් කිරීම. ඒ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය නෙමෙයි ශක්තිමත් වෙන්නේ by default. අධිකාරීවාදය තමයි ශක්තිමත් වීමේ හැකියාවක් ජෙනරටිව් AI හරහා ලබා දෙන්නේ. So I encourage the UN Human Rights Commissioner and anybody else on this call who wants a general statement. The High Commissioner released a statement yesterday on AI and said that it needs to be founded on human rights and that by default it is a benefit to autocrats, not for democracy, which is actually a fundamentally important statement. So for the first time in the world, we have technology that benefits everything that is opposed to democracy. දෙවැනි කාරණය තමයි අද ඒක ගැන කතා කරන්නේ නැහැ. ඉංග්‍රීසි වලින් කියනවා නම් උකට ඇක්‍රොනිම් එකක් තියෙනවා lethal autonomous weapon systems laws LAWS. ඒ කියන්නේ ස්වයංක්‍රීය ආයුධ ක්‍රියාත්මක කිරීමේ හැකියාව AI වලට දැන් නොබෝ දිනකින් තියෙයි කියලා බයක් තියෙනවා. ඒ කියන්නේ ඒක තමයි කියන්නේ අපිට මේ සිංහලෙන් මම දන්නේ මොකද්ද වචනේ කියලා existential risk එකක්. ඒ කියන්නේ දැන් න්‍යෂ්ටික බලයක් තියෙන රටවල් වලට AI ඒගොල්ලන්ගේ weapon system එකට ගිහිල්ලා හදිස්සියේ මොකක් හරි දෙයකට යාම හිතනවා නම් න්‍යෂ්ටික බල මේ මිසයිල් එකක් දියත් කරන්න ඕනේ කියලා. ඒ වගේ අනාගතයකට තමයි අපි යන්නේ. එතකොට අපිට හැකියාවක් නොතියෙන්න පුළුවන් අර ස්වයංක්‍රීය lethal autonomous weapons drones missiles aircraft නියාමනය කරන්න ක්‍රියාත්මක ඒ කියන්නේ අසුරුවන්න AI ඒකට ගියොත් එතකොට ඒක මාරාන්තික දෙයක්. ඒක තමයි ගොඩක් දෙනෙක් කියන්නේ මේ ගොඩක් AI එකට කතා කරනකොට මේක
existential risk එකක් මේ මුළු පෘථුවිය කියන්නේ අපේ ගෝලීය හැම කොහේ හිටියත් මේ AI මාරාන්තික දෙයක් බවට ගොඩක් දෙනෙක් බය හිතිලා තියෙන්නේ මෙන්න මේ හා සම්බන්ධයෙන් තමයි. ඒතකොට මානව අයිතිවාසිකම් කුමසාරිස්වලත් කියලා තියෙනවා මේක ගැන වග බලාගත යුතුයි කියලා. විශේෂයෙන්ම මම කිව්වා වගේ අර න්‍යෂ්ටික බල ආයුධ තියෙන රටවල් සම්බන්ධයෙන් NATO G7 G20 ඉන්දියාව පාකිස්තානය. තුන්වෙනි කාරණා තමයි එයා කිව්වා මේ සමාජ පාලනය නිරීක්ෂණ සහ වාරණය ඉතාමත් දායක වෙනවා කියලා මේ උත්පාදක AI. ඉතින් බලන්න එතකොට so for surveillance, for censorship and for social in a sense control that it is hugely beneficial. So එයා කිව්වා ඒකේ ස්ටේට්මන්ට් එකේ තව ගොඩක් කාරණා තියෙනවා. හැබැයි මේ කාරණා තුන මම හිතන්නේ ගොඩක් වැදගත් වෙනවා. මම කිව්වා වගේ ඊයේ තමයි මේක කරලා තියෙන්නේ. surveillance වලට සමාජ පාලනයකට වාරණයකට අර සම්පත් කිව්ව දේ මතක තියාගන්න. මේ අපි කතා කරන්නේ 2022 අරගලෙන් පස්සේ. එතකොට කොතෙක් දුරට ලංකාවේ දේශපාලන රාමුව වෙනස් වෙලා තියෙනවද? වෙනස් විය හැකිද? ජෙනරටිව් නැත්නම් උත්පාදක AI හා සම්බන්ධයෙන් දැන් එන්නෙන්නම ඒක දියත් වෙනවා නම් රට තුල ඒක තියනවා නම් කොතෙක් දුරට ප්‍රජාතන්ත්‍රවාදයට දායක වෙනවද? එහෙම නැත්නම් අර තිබුණ අපිට වෙනස් කරන්න ආසාවක් තිබුණ හෙට දිනයකට ඒක දායක වෙනවද කියලා ඒක ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි මානව කොමසාරිස්වර හිමිකම් කොමසාරිස්වරයා කිව්වේ. මම පොයින්ට්ස් කීපයක් තියෙනවා. ඊට පස්සේ මම කැමති ඒ කියන්නේ සුවද සාකච්ඡාවකින් මේක ඉදිරියට යක් කරගෙන යන්න. කාරණා කීපයක් තියෙනවා. මේ කිසිම ඕඩර් එකකින් නෙමෙයි. මම නිකන් මම කිව්වා වගේ මම පිටු 100 ගණනක් ලියලා තියෙනවා ඇනලිසිස් මේ රටේ නවසීලන්ත ආණ්ඩුවට මම ඉදිරිපත් කරලා තියෙනවා. නවසීලන්ත රහස් සේවාවට මම ඉදිරිපත් කරලා තියෙනවා. නවසීලන්තයේ අගමැති කාර්යාලයට මම ඉදිරිපත් කරලා තියෙනවා. නවසීලන්තයේ යුනිවර්සිටිස් වල ඇකඩමික්ස්ලට මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒකට මම පර්යේෂණ හරහා තමයි මෙන්න මේ සාමාන්‍ය මේ පොයින්ට්ස් ටික මම අරගෙන තියෙන්නේ. ඒක ලංකාවට මම යම් කිසි විදියකට බද්ධ කරන්න. හැබැයි මම කිව්වා වගේ මගේ පර්යේෂණයේ තියෙන්නේ මේ නවසීලන්තයේ ප්‍රජාතන්ත්‍රවාදයට කොතෙක් දුරට මේක බලපානවාද කියලා. හැබැයි ප්‍රජාතන්ත්‍රවාදයට උත්පාදක AI බලපානවා. It is a global problem for democracy with regards to generative AI, and it is by default a problem for democracy. It is not something that necessarily aids, strengthens, or secures democracy. That is a problem. It is a problem that hasn't historically been there. මේක ඓතිහාසික වශයෙන් බැලුවොත් උත්පාදක AI හා සම්බන්ධයෙන් මතුවෙන ප්‍රශ්න ඓතිහාසික ප්‍රශ්න නෙමෙයි. ඓතිහාසික ප්‍රශ්න උග්‍ර කරන දෙයක් බවට තමයි by default මේක පත් වෙලා තියෙන්නේ මේ නවසීලන්තයේ විශේෂයෙන්ම ලෝකේ පුරා. එකක් තමයි අර ජෙනරටිව් උත්පාදක AI දැන් ChatGPT ගැන කතා කරුවා. ChatGPT 3.5 නැත්නම් ChatGPT 4 එහෙම නැත්නම් ඊයේ නෙමෙයි පෙරේදා වෙනත් platform එකක් Claude කියලා තියෙනවා. Hugging Face කියලා තව platforms ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් নানা ප්‍රකාර දේවල් තියෙනවා. ඒකට භාෂා ප්‍රවීණත්වයක් උත්පාදක AI වලට තියෙනවා. සිංහලෙන් නෙමෙයි තාම. මන්ද කිව්වොත් මේ පොඩි තාක්ෂණික උගල දන්න ඇති මේ කොහොමද මම ඒක එක්ස්ප්ලেইন කරන්නේ. ලිඛිත ChatGPT වගේ AI හැදිලා තියෙන්නේ ලෝකේ වෙබ් එකේ එහෙම නැත්නම් ඒ කම්පැනි ඕපන් AI හැකියාවක් තියෙන ඕපන් වෙබ් එකේ එහෙම නැත්නම් ඩේටාබේස් වල තියෙන ඉංග්‍රීසි ප්‍රංශ ස්පාඤ්ඤ රුසියාව අනේ වගේ ජපාන චීන භාෂා වලට තමයි ප්‍රවණතාවයක් තියෙන්නේ. මොකද ඒ භාෂා වලින් තමයි ගොඩක් නොලෙජ් තියෙන්නේ වෙබ් එකේ. සිංහලෙන් එහෙම නැත්නම් මියන්මාර් වල බර්මීස් වලින් එහෙම නැත්නම් නවසීලන්තයේ මාරි භාෂාව
එහෙම නැත්නම් අප්‍රිකාවේ අර තියෙනවනේ 100 ගණනක් ඉන්දියාවේ 100 ගණනක් තියෙනවනේ එක් ප්‍රාන්තයක තියෙන භාෂා අනේ ඒ භාෂා හැකියාව උත්පාදක AI වලට තාම නැහැ. හැබැයි එනවා. හැබැයි තාම නැහැ. එතකොට English so it's generative AI is it's called large language models LLMs are extremely proficient in, for example, the languages that the UN operates in: Portuguese, Spanish, German, French, Japanese, Chinese, and English, and Arabic, for example, but extremely poor in Sinhala or Burmese or Mari or the dialects in India or the dialects in, for example, in the African subcontinent, simply because there is no content in the open domain that these models can be trained on. ප්‍රශ්නේ තියෙන්නේ ඉංග්‍රීසි වලින් කියමු දැන් මේ අපි සාකච්ඡාව තියෙන්නේ ඒ භාෂා ප්‍රවීණත්වය කිව්වොත් මට කිසිම දෙයක් දන්නේ නැතුව මම ඉංග්‍රීසි භාෂාව දන්නේ නැතුව මට ඉදිරිපත් කරන්න පුළුවන් මගේ අදහසක් chat GPT එකෙන් එහෙම නැත්නම් ඕනම උත්පාදක AI platform එකකින් දෙන output එක දැන් අර සහජ හැකියාවක් තියෙන, ඒ කියන්නේ ඉංග්‍රීසි සහජ හැකියාවක් තියෙන පුද්ගලයෙකුට හා සමාන output එකක් තමයි මෙන්න මේ generative AI platform හරහා අපිට දෙන්නේ. ඒ කියන්නේ grammatically correct, ඒක perfectly, ඒ කියන්නේ ඉංග්‍රීසි නැත්තම් ඇමරිකන් නැත්තම් බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලින් අපිට ඒ ස්පෙලිං එක ගන්න පුළුවන්. අපිට ඕනම ආකාරයකට ඒක අපිට හසුරවන්න පුළුවන්. එක්ක බුලට් පොයින්ට්ස්, එහෙම නැත්නම් පැරග්‍රාෆ්ස්, එහෙම නැත්නම් ඩීටේල් පැරග්‍රාෆ්ස්, එහෙම නැත්නම් සංක්ෂිප්ත වාර්තාවක්. අපිට ඕන විදියට අපිට ඒක හසුරවන්න පුළුවන්. ඒක සහජ හැකියාවක් තියෙන එක්කෙනෙක්ට level එකේ තමයි ඒ output එක තියෙන්නේ. It's incredible. එතකොට අපිට බැලුමට අපිට කියන්න බෑ. දැන් උදාහරණයක් හැටියට හොඳම කදිම උදාහරණයක් තමයි අර Nigerian scams. අපි හැමෝම දන්නවා নানা ප්‍රකාර විදිහට අපිට email එක හරහා, SMS එක හරහා, WhatsApp එක හරහා අපිට එනවා එක්කෝ get rich quick. මට මේ සල්ලි දුන්නොත් මේ මිලියන ගාණක් ඔයාට රිටර්න් එකක් එයි. එහෙම නැත්නම් මාව බැන්දොත් මගේ අංකල්ගේ තාත්තගේ මුත්තගේ කිරිකිත්තගේ තියෙනවා මේ බූදලයක් ඒක ගන්න පුළුවන්. අනේ ඒ ඊමේල් ටික අපිට දැක්කොත් ඇත්තට බැලුමට පේනවා ඒක ව්‍යාජයක්. ව්‍යාජ කියන්නේ බොරුවක් කියලා. ඇත්තට මොකද ඉංග්‍රීසි හරි නැහැ. ෆුල් ස්ටොප් එකක් තියෙනවා, කොමා එකක් තියෙනවා, নানা ප්‍රකාර දේවල් ඒක ඇතුළත් වෙලා තියෙනවා. ඉංග්‍රීසි එක බැලුමට ඒක හරියන්නේ නැහැ. හැබැයි chat GPT හරහා අපිට ව්‍යාජ තොරතුරු, ව්‍යාජ දෙයක්, බොරු දෙයක්, ස්කෑම් එකක් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ ඉංග්‍රීසි perfect. එහෙම නැත්නම් ප්‍රංශ, චීන, ජපාන, හින්දි, අර මං කිව්වාගේ අරබික් අර ලෝකේ තියෙන ඉදිරියෙම තියෙන භාෂා වලින් අපිට යම් කිසි දෙයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක අර සහජ හැකියාවක් තියෙන පුද්ගලෙක්ට හා සමාන දෙයක් අපිට output ගන්න පුළුවන්. ඒක පදනම් කරගෙන බලන්න කොතෙක් දුරට අපිට සමාජය හසුරවන්න පුළුවන් කියලා. උදාහරණයක් හැටියට ඒක ඉංග්‍රීසි වලින් කියනවා නම් you have the ability to manipulate truth and semantic authority. මේ semantic authority එක කියන්නේ මම හිතන්නේ සිංහලෙන් ඒ කියන්නේ ඍජු ට්‍රාන්ස්ලේට් කරන්නේ අර්ථකථන අධිකාරය. ඒක සරලව කිව්වොත් දැන් අපිට ශල්‍ය කර්මයක් කරන්න අවශ්‍ය වෙලා තියෙනවා නම් අපි යන්නේ අපේ පාර උඩහා තියෙන ශනිදා වාසනාව විකුණන මිනිස්සයාත් එක්ක කතා කරන්න ඇත්තට. ඒ මිනිස්සයාත් එක්ක ඕනනම් ගෑස් බැරල් එකක් හා සම්බන්ධයෙන් එහෙම නැත්නම් සාමාන්‍ය දේශපාලන කතිකාවක් කරගෙන යන්න පුළුවන්. හැබැයි ශල්‍ය කර්මයක් කියන්නේ විශේෂඥ දැනුමක් තියෙන එක්කෙනෙකුට යන්න ඕනේ. හැබැයි මේ chat GPT හරහා අපිට අර ඒ විශේෂඥ දැනුමක්, ඒ කියන්නේ සත්‍ය අසත්‍ය අර්ථකථන අධිකාරය අඩපණ කිරීමෙන් වෙන්නේ සමාජයක් තුල අර අර්ථකථන අධිකාරය වෙනස් වෙනවා. ඕනම එක්කෙනෙකුට ඕනම දෙයක් කියන්න අපිට හැකියාව ලැබෙනවා. මට න්‍යෂ්ටික බලාගාරයක්
හා සම්බන්ධයෙන් යම්කිසි අදහසක් ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් heart surgery එකක්. එහෙම නැත්නම් appendix එක. එහෙම නැත්නම් හරි scientific දෙයක් ගැන මට ඕනම දෙයක් කියන්න පුළුවන්. හැබැයි අර chat GPT එක හරහා යම්කිසි විදිහකට අපිට ඉදිරිපත් කිරීම කරන්න පුළුවන්. අනිත් එක ඒක යම්කිසි ගැඹුරක් තියෙන ඉදිරිපත් කිරීමක්. එතකොට කවුද ඇත්ත කියන්නේ? කාටද ඇත්ත තියෙන්නේ? කවුද ඇත්තට එක්ස්පර්ට් කෙනෙක් කියලා අපිට ඒ ටික අවුල් ජාලයක් බවට පත් වෙනවා. So when you erase semantic authority in a society, what you essentially end up doing is that you erase the ability of that society to determine what is true, and over time what you erode in that society is also the interest in knowing what is true, because it's so hard, because you don't know, you can't find out, because everything sounds as if it is authoritative and you don't really know who the authority figures are. And so that's really quite dangerous, but it requires you to think a bit differently around how generative AI over a period of time can erode democracy by undermining semantic authority. අර්ථකථන අධිකාරය අඩපණ කිරීමෙන් උත්පාදක AI වලට හැකියාව තියෙනවා අවුරුදු ගණනාවකින් අර තියෙන අර සමාජය කියන්නේ අපි දැන් ගුරුවරයෙක්ට ශල්‍ය කර්ම විශේෂඥයෙක්ට යන්නේ ඒ හා සම්බන්ධයෙන් සත්‍ය තොරතුරක් ලබා ගන්න නම් අර උත්පාදක AI වලට පුළුවන් සමාජ ජාලවලට යම් নানা ප්‍රකාර දේවල් දාන්න. අපි දැන් ඇත්තට ওই ගැන අපි COVID-19 තිබුණ කාලේ අපි දන්නවා. අර අපි নানা ප්‍රකාර විදියට ඒගොල්ලන් කිව්වනේ මේක බොන්න, මේක ගන්න, විටමින් D ගන්න, নানা ප්‍රකාර දේවල් තිබුණානේ ඇත්තට. කට්ටිය කිව්වනේ මාව විශ්වාස කරන්න ඕගොල්ලන්ට COVID මේ හැදෙන්නේ නැහැ මං කියන දේ කෙරුවොත්. ඒකේ ඇම්ප්ලිෆයි කරන්න පුළුවන් උත්පාදක AI හරහා. දෙවෙනි කාරණය තමයි තුන්වෙනි කාරණය තමයි අනිත් කාරණය තමයි ඉංග්‍රීසි වලින් කියනවා නම් AI can be used as a weapon of mass destruction. ඒ කියන්නේ අර මානව අයිතිවාසිකම් එක්කලා කිව්වාගේ එක්සත් ජාතික සංවිධානයේ අර මාරාන්තික ස්වයංක්‍රීය ආයුධ ක්‍රියාත්මක කර හැකි ඒ කියන්නේ සමූහ විනාශයක් ගැන තමයි අතර කතා කරන්නේ ගොඩක් ඒගොල්ලෝ. AI is it's what you call in English it is a possible mass extinction event. So this is a real threat. I mean, you know, it might sound like science fiction. Vidya ප්‍රබන්ධයක් ගැන අපි තමයි ඉස්සෙල්ලම හිතන්නේ මේ ගැන කතා කරනකොට. හැබැයි AI අර අතර අර ටර්මිනේටර් ෆිල්ම්ස් වල වගේ ස්කයිනෙට් එක වගේ ව්‍යාපෘතියක් තමයි ඇත්තට දැන් අපේ ජීවිතය තුළ එන්න ඊට ප්‍රස්තාවක් තියෙන්නේ. යම් කිසි විදිහකට සීරියස්යක් නෙමෙයි යම් කිසි විදිහකට. And we don't necessarily have control. So if it decides to launch an ICBM against what it perceives to be a threat, or if it perceives us all to be a threat, and then decides that the best way for the earth to survive is to wipe out humanity, then we are screwed. Because there's no real way that we may be able to stop a mass extinction event. But ඒක ගැන නෙමෙයි අපේ ඇත්තට මේ අද කතා කර යුත්තේ mass disruption. ඒ කියන්නේ පුළුල් කඩාකප්පල් කිරීමකුත් කරන්න පුළුවන් AI හරහා. ඒ කියන්නේ destruction නෙමෙයි disruption, කඩාකප්පල් කිරීමක්. ඒ කියන්නේ දැන් අපි සමාජ දේශපාලන ක්‍රියාවලි කඩාකප්පල් කරන්න පුළුවන් හැකියාවක් උත්පාදක AI වලට පුළුවන්. අර මං කිව්වා වගේ අර අර්ථකථන අධිකාරය අයින් කිරීමෙන්, එහෙම නැත්නම් යම් කිසි විදිහට බයක් ඇති කිරීමෙන්, කෝපය, ප්‍රකෝපය, ආසාවක් ඇති කිරීමෙන් අපි දන්නවා දැන් Facebook හරහා, Twitter හරහා, කොතෙක් දුරට YouTube හරහා කොතෙක් දුරට මේක දැන්ටම වෙනවා කියලා. මගේ ආචාර්ය උපාධිය කරේ එහා සම්බන්ධයෙන්. හැබැයි උත්පාදක AI ඒකට ඊට වඩා දෙයක් කරන්න පුළුවන් හැකියාවක් ඕනම එක්කෙකුට ලබා දෙනවා. අනිත් එක තමයි mass destruction. So mass destruction, mass disruption
mass distraction ඒ කියන්නේ අවධානය කඩාකප්පල් කරන්න පුළුවන්. Distraction කියන්නේ උදාහරණ හැටියට අපිට දැන් debt restructuring. එහෙම නැත්නම් ලංකාවේ 2023 දේශපාලන ව්‍යාපෘතියක් ගැන කතිකාවක් ගොඩනගා ගන්නවා නම් ඒක ගැන අවධානය යොමු කරන්න ඕනේ. හැබැයි generative AI හරහා අපිට කියන්න පුළුවන් නෑ ඒක බලන්න නෙමෙයි මේක බලන්න. එතකොට mass distraction එක්කෝ යම් කිසි කුණුහරුපයක්. එහෙම නැත්නම් යම් කිසි බොරුවක්. එහෙම නැත්නම් අර ඩාලි හා සම්බන්ධයෙන් අපිට ෆොටෝ එකක් මැනිපියුලේට් කරලා කියන්න පුළුවන් මෙන්න මේ බලන්න මේ දෙන්න මෙතන හිටියා කියලා. හැබැයි ඒ දෙන්න හිතන හිටියේ නැහැ. එතකොට අපිට අර විද්‍යා ප්‍රබන්ධයක් වගේ යම් යම් කතිකාවක් ගොඩනගා ගන්න පුළුවන්. එතකොට gossip site හරහා ඒක ව්‍යාප්ත කරුවාන් පස්සේ එතකොට ඒක ගැන තමයි ඇත්තට මිනිස්සු කතා කරන්නේ. හැබැයි ඇත්ත දේ වැදගත් දේ ගැන නෙමෙයි කතා කරන්නේ. එතකොට mass distraction, mass disruption and mass destruction ඔය තුනම උත්පාදක AI හා සම්බන්ධයෙන් අපිට හැඩගස්වන්න පුළුවන් ගොඩනගා ගන්න පුළුවන්. එතකොට අන්තිම ඔය ටිකෙන් ඇත්තට කරන්නේ ඉංග්‍රීසි වලින් කියනවා නම් generative AI has the potential to change attitudes, behaviors and perceptions at a societal scale. ඒ කියන්නේ සමාජය හරහා සමාජ දේශපාලන රාමුවක් තුල අපගේ ආකල්ප හැඟීම් හැසිරීම් attitudes, perceptions, behaviors ඔය තුනම හසුරවන්න පුළුවන්. ඕකේ the insidious ඕකේ භයානක දේ තමයි අපි දන්නේ. අපිට ඉංගියක් නැහැ. අපිට ඒ කියන්නේ අපිට බැලුවත් ඒ කියන්නේ අපි generative AI ගැන මටත් ඇත්තට මම දැනගනත් අපිට ඒ social media එක හරහා යම් කිසි කතාවක් ඉදිරිපත් කරුවොත් අපිට ඒ කියන්නේ ලෙහෙසියෙන් හඳුනා ගන්න බෑ මේක මගේ ආකල්ප එහෙම නැත්නම් හැඟීම් හැසිරීම් වෙනස් කිරීමට තමයි මේක ඉදිරිපත් කරලා තියෙන්නේ කියලා අපිට ලෙහෙසියෙන් බලා ගන්න බෑ මේ උත්පාදක AI නෙමෙයි නැත්නම් generative AI පදනම් කරගෙන ගොඩනගන content හා සම්බන්ධයෙන් it's a major problem. ඒ කියන්නේ දැන් ගොඩක් දෙනේ මේ call එකේ I can see some people who are involved in fact checking and fake news and you have ways in which you determine this photo is fake or this content is fake. Or fact checking එහෙම නැත්නම් fake news ගැන ගොඩක් දෙනෙක් වැඩ කරනවා නම් මේ generative උත්පාදක AI හරහා අවුරුදු දෙකකින් විතර you won't have a job. මොකද ඒක කරන්න බෑ. මොකද මේ උත්පාදක AI වලින් නිර්මාණය කරන ෆොටෝ එකක් ඇත්ත ෆොටෝ එකක් එක්ක කිසිම වෙනසක් නැති බවට දැන් තව අවුරුද්දකින් විතර එතෙන්ට අපි එනවා. මොකද it's advancing so fast. So you are not going to be able to determine what's true or what's not. And that's a profound problem. And we've never had that before. You could have done it with Photoshop, but that's another point I'll come to later. එතකොට ප්‍රජාතන්ත්‍රවාදයේ දුර්වල කිරීමක් කරන්න පුළුවන්. අනිත් එක ඉංග්‍රීසි වලින් කියනවා නම් democratic deficit එක it increases it. ඒ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී හිඟය ලංකාවේ ගත්තොත් ගොඩක් social political analysts call it we are a country with a democratic deficit. අපිට ප්‍රජාතන්ත්‍රවාදී හිඟයක් තියෙනවා. දශක ගානක් තිස්සේ. Right? So from independence we've had this democratic deficit which has grown. ඒ ප්‍රජාතන්ත්‍රවාදී හිඟය තව උග්‍ර ක්‍රීමේ හැකියාවක් තමයි උත්පාදක AI හරහා අපිට දෙන්නේ. අවස්ථාවක් දෙන්නේ. So if you want to increase the democratic deficit, you can. ලංකාව තුළ ඒකාධිපතිවාදයටත් ජනතාවාදීන්ටත් ඒකාධිපතිවාදයට ප්‍රතිලාභ ලැබෙන රාමුවක් තමයි උත්පාදක AI හරහා ඒකාධිපතිවාදීන්ට දෙන්නේ. මම නම් කියන්නේ හැමෝම දන්නවා. අති සූක්ෂම වශයෙන් social media ක්‍රියාකාරීත්වයක් තියෙන්නේ ලංකාවේ ප්‍රජාතාන්ත්‍රික සිවිල් සමාජයට නෙමෙයි.
පවුලක් එක් දේශපාලන පක්ෂයක් උයි සමහර ප්‍රධාන පෙළේ මාධ්‍ය ජාලාවලට තමයි හැකියාව තියෙන්නේ. ඒකට ඒගොල්ලන්ට තමයි මේක දායක වෙන්නේ. So උත්පාදක AI benefits those who are already undermining Sri Lanka's and more generally demagogues and autocrats and authoritarians globally, which is a problem. Whether it's Viktor Orban, Modi, Bon Marcos, Trump, it benefits autocrats. ඕකෙන් වෙන්නේ අර්ථවාදී මහජන සංවාදය අඩපණ වෙනවා. මොකද අර මං කිව්වා වගේ අර අර්ථකථන අධිකාරිය අඩපණ වුණාම you can't have a public conversation. Because anybody can say anything. You will not be able to determine what is true or not. සාබද්‍ය තොරතුරක් ගැන සම්බන්ධයෙන් අපිට සාබද්‍ය දෙයක් ගැන අපිට ඉංගියක් නැත්තම් ඕනම එක්කෙනෙක් ඕනම දෙයක් ඕනම අවස්ථාවක ඕනම විදියකට කියන්න පුළුවන්. එතකොට පුළුල් සමාජ සාකච්ඡාවක් ඇති කරන්න කොහොම බෑ. කොතෙක් කාටවත් බැරි වෙනවා. ඒක අතිශයම භයානක දෙයක්. පොඩ්ඩක් හිතලා බලන්න මොන වගේ අනාගතයක්ද ඇත්තට බිහි වෙන්නේ කියලා. අර පුළුල් අර්ථ meaningful මහජන සංවාදයක් හසුරුවන්න බැරි නම් එතකොට අර ප්‍රජාතන්ත්‍රවාදී අඩපණ වෙනවා. So that is a problem. ගොඩක් දෙනෙක් කියන්නේ AI නියාමනයකට ලක් කිරිය යුතුයි කියලා. I also believe that. හැබැයි මොන වගේ නියාමනයක්ද අවශ්‍ය වෙන්නේ? අර එක්සත් ජාතීන්ගේ සංගමේ මානව අයිතිවාසිකම් කොමසාරිස්වරයාත් ඊයේ දියත් කරපු ප්‍රකාශනයේ පැහැදිලිවම කියලා තිබුණා කාරණා දෙකක්. නියාමනයක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. දෙවෙනි කාරණය තමයි මේ AI companies, ඒ කියන්නේ OpenAI ඔය තියෙනවානේ අතට දැන් අද මස්ක් අලුත් කම්පැනියක් XAI කියලා එයා දියත් කරලා තියෙනවා. ඒතර ඔය කම්පැනි තියෙනවා. හැබැයි මානව අයිතිවාසිකම් කොමසාරිස්වරයා කියලා මේ කම්පැනි වලට අපි විශ්වාස නොකර යුතුයි. ඒ කම්පැනි වලින්ම ඒ නියාමනය ඒගොල්ලන් කරයි කියලා. ඒ කියන්නේ ආණ්ඩුව හැටියට එහෙම නැත්නම් සජාතික සංගමේ එහෙම නැත්නම් EU එක හරහා යම්කිසි විදිහකට කම්පැනි වලට පිටතින් බාහිර නියාමනයක් අවශ්‍යයි කියලා ප්‍රශ්න වෙලා තියෙන්නේ. ලංකාව ගැන කතා කරුවොත් අපි දන්නවා ඒ කියන්නේ සෝෂල් මීඩියා නියාමනයක් එහෙම නැත්නම් මීඩියා නියාමනයක් ගැන කතා කරනකොට ඒ කියන්නේ ගොඩක් භයානකයි. මොකද අපේ වගේ රටවල් වල ඒ නියාමනය හරහා ඇත්ත අදහස වාරණය. එතකොට නියාමනය නෙමෙයි වාරණයක් තමයි නියාමනය හරහා ඒගොල්ලන් ඒ ආණ්ඩු කරන්න හදන්නේ. එතකොට නියාමනය අවශ්‍යයි කොහොමද වාරණය වළක්වන්නේ? So it's a complicated problem with generative AI, but you need regulation. We don't have regulation. It's a bloody big problem globally. And the issue with a country like Sri Lanka or even India is that regulation is a problem because it's usually a Trojan horse for censorship and the silencing of dissent. ගොඩක් දෙනෙක් මං ලංකාවේ ඇස් මං කිව්වා වගේ ඇස් පිල්ලක් පාබිල්ලක් even in English I really haven't seen. ගොඩක් දෙනෙක් දන්නේ මේ chat GPT ඇත්තට ඒ training data set එකත් අද වෙනතුරු අප්‍රිකාවේ සැඟවුණු ශ්‍රමයක් පදනම් කරගෙන තමයි chat GPT දියත් වෙන්නේ. So a lot of people don't realize, and when they think about OpenAI or generative AI in general or ChatGPT in particular, they think that this is, my God, this is something that's done by machines and by the cloud. It's all 100% automated, but people don't realize that there are laborers in Africa who are underpaid, who created the first training data sets for ChatGPT in particular. May ශ්‍රම බලකායට අතිශයින් හානිකර බලපෑමක් තමයි ඇති වෙලා තියෙන්නේ මේ ට්‍රේනින් එක හින්දා. උදාහරණයක් හැටියට, so for example, I'll tell you in English first, all of the suicide, graphic violence and terrorism
and harm that ChatGPT doesn't allow and it detects isn't automated. It was trained by people and laborers in continents like Africa. Then there is some journalism about this as well, including stuff that I can maybe share with Sampathi, can share with you. Then Africa in ChatGPT train කරපු ඒගොල්ලන්ට පුදුම හානියක් වෙලා තියෙනවා. මොකද ඒගොල්ලන් තමයි අර ඉස්සෙල්ලම අර කට්ටිය ඉන්පුට් කරපු දේවල් බැලුවේ. එතකොට බලන්න කොච්චර හානිකර දෙයක්ද කියලා. ඒගොල්ලන් තමයි AI නෙමෙයි. ඒගොල්ලන් තමයි මාරාන්තික කුරිරු පුදුම හානි දැකලා ඒගොල්ලන් කිව්වේ මේවා අපිට මේ වගේ දෙයක් ඉන්පුට් කරනවා නම් ඒක හා සම්බන්ධයෙන් අපි කිසිම දෙයක් කරන්න නැහැ. we don't engage with that. So ඒගොල්ලන් තමයි ඒ ක්‍රමවේද ඒ frameworks දියත් කරෙත් දන්වර්තුලුත් කරන්නේ. එතකොට අර අංගවුණු ශ්‍රම බලකායක් තියෙනවා මේ. ඒක extractive labor practices. ඕක අතිශයම හානි කරයි. ChatGPT තව දියත් වෙන තව ප්‍රචලිත වෙන්නම automation විතරක් නෙමෙයි සංගවුණු ශ්‍රම බලකාවයක් අවශ්‍යයි. අර හානිකර දේවල් හා සම්බන්ධයෙන් යම් කිසි විදියකට ඒක contain කරගන්න. ඒක ගැන කවුරු කතා කරන්නේ නැහැ. ඒගොල්ලන්ට ගෙවන්නෙත් නැහැ. ඒගොල්ලන් කවුද කියලා දන්නෙත් නැහැ. ඒගොල්ලන් ඉන්නවද කියලාත් දන්නේ නැහැ. එතකොට ඒ කතිකාව අතිශයම වැදගත්. Because it's really important. There are people behind this and they have suffered. It's extractive labor and it's almost like colonialism, really. මං කිව්වාගේ ඔය උත්පාදක AI සම්බන්ධයෙන් අර ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාදාමයන් විකෘති කරන්න පුළුවන්. දැන් උදාහරණ දෙනවා නම් මම නවසීලන්තේ උදාහරණයක් මම මේ නවසීලන්තේ අගමැති කාර්යාලයටත් අගමැතිතුමාටත් පාර්ලිමේන්තුවේ ඉන්න MPs ලටත් මම පරිශ්‍රකයේ රාමුවක් තුල මම ඒගොල්ලන්ට යවුවේ නැහැ. යම් generative AI platform හරහා it's called adversarial research. මම දන්නේ සිංහලෙන් කොහොමද කියන්නේ කියලා. මම කරන දේ තමයි කොතෙක් දුරට උත්පාදක AI හරහා ඒගොල්ලන්ට හානිකර දෙයක් ජනනය කරන්න පුළුවන්ද? How can I produce something that is targeted harms and violence against elected representatives and the Prime Minister? And I have been very successful at doing that. එතකොට මේක ගැන පරිශ්‍රණ තමයි මම කරන්නේ. එතකොට පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සඳහා ඒගොල්ලන්ට එරෙහිව අපිට උදාහරණයක් හැටියට ChatGPT හරහා ඊමේල් ගලා කියන්නේ ඒගොල්ලන්ට දරාගත්ත නොහැකි විදියට දසදහස් ගණනක් ඊමේල් ජනනය කරන්න පුළුවන්. You can produce emails. It will look as if it's coming from voters. ඒගොල්ලන්ගේ අර ඡන්ද දායකයන්ගෙන් එනවා වගේ අපිට ඒක නිර්මාණය කරන්න පුළුවන්. අර අපි කියනවා සිංහල කියනවා ප්‍රතිපෝෂණ නාලිකා. ඒ කියන්නේ public engagement channels. ඒ කියන්නේ fax එකක් කරහා, email එකක් කරහා, direct message එකක් කරහා, Facebook කරහා, Twitter හරහා, YouTube comments හරහා, එහෙම නැත්නම් අර phone එක කරහා අර voice cloning පාවිච්චි කරගෙන අර දේශපාලන රාමුවක් තුල ප්‍රජාතාන්ත්‍රික රටක ප්‍රතිපෝෂණ නාලිකා සම්බන්ධයෙන් තමයි මහජනතාවත් එක්ක අර පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට කතිකාවක් කරගෙන යන්න පුළුවන්. ඒක කරන්න බැරි නම් ඒක ප්‍රජාතාන්ත්‍රික රාමුව අඩපරකි. So you can use generative AI to completely overwhelm public engagement channels, which is really dangerous. And there's no stopping it because you can't determine whether a letter has been written by ChatGPT or not. You have to engage. If you're a public representative, you have to necessarily look at the letters that you get because they may be from your constituents. And if you can't cope with the volume, or if you don't know whether it's true or not,
you're really screwed. You know, you can't do your job as a local government representative or as a parliamentarian. එතකොට මං කිව්වාගේ අර පාර්ලිමේන්තුවේ මේ මන්ත්‍රීවරයෙක්ට හැකියාවක් නැත්තම් ඒක ඇත්ත මේ ලිපිය ඇත්තද නැත්ත ව්‍යාජයකක්ද ඡන්දදායකයෙක්ද ආවේ එයාට නැත්තම් එයාගේ ස්ටාෆ් එකට මේක කියවන්න ඕනේ. ඒක කියවලා බැරි නම් හැකියාවක් නැත්තම් ඒක ඇත්තද නැත්තද කියලා හොයාගන්න සම්පූර්ණයෙන්ම අඩපණ වෙනවා. ඇත්තට මොකද්ද අවශ්‍ය වෙන්නේ? මොකද්ද වැදගත් කාරණා? මොකක් ගැනද අපේක්ෂාවක් තියෙන්නේ? මොකක් ගැනද බයක් තියෙන්නේ? මොකක් ගැනද කතිකාවක් යන්නේ ගොඩනැගෙන්නේ? මොකද්ද මගෙන් කෙරිය යුත්තේ? අනේ ඒ ගැන අර ප්‍රතිපෝෂණ නාලිකා හැරියට හරහා අපිට අර පල්ස් එකක් ගන්න බැරි නම් ප්‍රජාතන්ත්‍රවාදය සම්පූර්ණයෙන්ම කැඩෙනවා. It's a major problem. එතකොට ජනමත විචාරණ අවස්ථාවකදී එහෙම නැත්නම් සංගණනය කරනකොට එහෙම නැත්නම් මැතිවරණ අවස්ථාවලදී ඒ අවස්ථා තුනේදීම උත්පාදක AI හරහා සම්පූර්ණයෙන්ම ඒ ක්‍රියාවලිය අඩපණ කරනවා. For referendums, at electoral moments, and census moments. So census taking, referendum or plebiscite, and electoral moments. Using the full spectrum of ChatGPT, you can completely screw up public responses, the entire process, and the integrity of the process. Again, මහජනතාවගේ විශ්වසනීයත්වය අඩපණ කරන්න පුළුවන් උත්පාදක AI හරහා මේ අවස්ථා තුනේදීම මැතිවරණ අවස්ථාවලදී විතරක් නෙමෙයි මැතිවරණ අවස්ථා between, it's not just at electoral moments, but it's also between electoral moments that this can happen. එතකොට අර සාමාන්‍ය දෛනික වශයෙන් උත් මේක කරගෙන යන්න පුළුවන්. අපි දන්නවා ඒක කරනවා කියලා. මගේ PhD එක මම අධ්‍යයනය කළේ ChatGPT උත්පාදක AI හා සම්බන්ධයෙන් නෙමෙයි. හැබැයි 2018 දිගනේ ඛේදවාචකයකින් පස්සේ social media හරහා කොතෙක් දුරට මේක කරගෙන ගියාද කියලා මැතිවරණ අවස්ථාවලදී විතරක් නෙමෙයි. එතකොට මට බයක් තියෙන්නේ මේ උත්පාදක AI හරහා කොතෙක් දුරට අර මේ ඒකාධිපතිවාදයට දායක වෙනවාද කියලා ලංකාව. So it's a problem. අනිත් එක තමයි, I don't know how to quite explain this. අර උදාහරණයක් ඇටියට දැන් මම දන්න කෝල් එකේ තින්න කට්ටියට සමහරක් කට්ටියට පුළුවන් Photoshop හසුරුවන්න. I know Sampath can do Photoshop. Right? එහෙම නැත්නම් video editing. එහෙම නැත්නම් sound editing. එහෙම නැත්නම් design. Right? හැමෝටම බෑනේ ඔක් කරන්න ඇත්තට. හොඳ design එකක්, හොඳ video එකක්, හොඳ audio podcast එකක්, හොඳ post එකක් කරන්න හැමෝටම බෑ. මේක lazy කියලා කියනවා බෑ හැමෝටම බෑ. Right? So there is a certain skill. යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඕනේ සාමාන්‍යයෙන් ඒ වගේ දෙයක් produce කරන්න. Now the problem is උත්පාදක AI හරහා දියත් කරපු platforms හරහා ඕනම එක්කෙනෙකුට පුළුවන් තත්පර ගානකින් video producer කෙනෙක් වෙන්න, podcast producer කෙනෙක් වෙන්න, Photoshop expert කෙනෙක් වෙන්න, එහෙම නැත්නම් copywriter කෙනෙක් වෙන්න. Because you can produce text, you can produce video, you can produce audio, and you can produce multimedia content. ඕනම විදිහකට අර ඉස්සර අවුරුද්දකට වගේ කාලයක ඉස්සර අර Photoshop designer කෙනෙක්ට ගිය දෙයක් අද උත්පාදක AI platform එකක් හරහා අපිට කිසිම සහජ හැකියාවක් නොතිබුණත්, කිසිම තාක්ෂණික හැකියාවක් නොතිබුණත්, අල්ප මාත්‍රයක ඩිසයින් බීජයක්වත් අපේ ලේවල තිබුණ නැති වුණත් අපිට පුළුවන් ChatGPT generative AI platform එකක් හරහා ඒක අපිට දියත් කරන්න. So you take away the skill. Right? ඒක ලොකු දෙයක් අතර. ඒක අපි සන්තෝෂ වෙන්න ඕනේ. එක් විදිහකට. So it's something to be happy about, you know. You don't need skills anymore to create something for school, for office, for civil society, for protest movements.
ප්‍රජාතන්ත්‍රවාදයට දායක විය හැකි අනාගතයකට තමයි අපි දැන් ඉන්නේ. So it's probably a good thing as well. හැබැයි අර ව්‍යාජ තොරතුරක්, fake news, disinformation, misinformation, propaganda ව්‍යාපෘති කරගෙන යන්න හැකියාව ඕනම එක්කෙනෙකුට දැන් හැකියාව තියෙනවා. දෙවෙනි කාරණය තමයි it's called in English industrial grade. ඒ කියන්නේ මේක හරහා අපිට සුනාමියක් දියත් කරන්න පුළුවන්. පුද්ගලයෙක් ටාගට් කරගෙන එහෙම නැත්නම් ව්‍යාපාර එකක්, කැම්පේන් එකක්, ඉන්ස්ටිටියුෂන් එකක්, පොලිටිකල් පාර්ටි එකක්, රෙෆරෙන්ඩම් මූවමන්ට් එකක්, සංගණනීය ව්‍යාපෘතියක් ටාගට් කරගෙන අපිට සුනාමියක් දියත් කරන්න පුළුවන් කිසිම මුදලක් වියදම් කරන්නේ නැතුව. එහෙම නැත්නම් පොඩි මුදලකට. ඒක අලුත් දෙයක්. So you can have individually run industrial grade propaganda campaigns. You could have done that in the past. ඒ කියන්නේ මේක ඉස්සරහට කරන්න පුළුවන්. හැබැයි ටීම් එකක් අවශ්‍ය වෙලා තිබුණා. ගොඩක් මුදලක් වියදම් කරන්න තිබුණා. ඇත්තට ඉතින් ඒක අරිත් එක ඩිසයිනර්ස්ලා අවශ්‍යයි. අර you know needed a lot of people with skill sets. අද එක්කෙනෙක්ට ඒක කරන්න පුළුවන්. Microsoft Office එක ඇතුළත මේක දැන් දියත් කරන්න යනවා. Google Docs ඇතුළත මේක දියත් කරන්න යනවා. අද ඕගලන්ට ඕනම එක්කෙනෙකුට ගිහිල්ලා Microsoft Designer පාවිච්චි කරන්න පුළුවන්. ඩිසයින් එකට වෙබ් එකේ තියෙන Microsoft Design එකට අන්තර්ගත කරලා තියෙනවා DALL-E OpenAI එකේ. ඉතින් අදත් කිසිම මුදලක් වියදම් කරන්න නැතුව ඕගලන්ට ඕක කරන්න පුළුවන්. sound, audio, video ඕනම දෙයක්. ඒකේ එන්නෙන්නම දියුණු වෙනවා මිසක් අඩ පණ වෙන්නේ නැහැ. So you know it's only going to get better. එතකොට විශාල පරිණාමයකට ඉලක්කගත තිරසාර. So you can do large volume, targeted and sustained. Just think about that. විශාල පරිමාව, ඉලක්කගත, තිරසාර. ඒ තුන් විදිහටම අපිට ප්‍රොපගන්ඩා ව්‍යාපෘතියක් එහෙම නැත්නම් disinformation ව්‍යාපෘතියක් කරගෙන යන්න පුළුවන්. And for little or no cost. It's really frightening. ඇත්තටම බය හිතෙනවා. Right? And this is the මේක අනාගතේ නෙවෙයි, මේක අද. This is not even the future. This is the possibilities of what is possible. This is the potential of what is possible today. And this is what I've been doing and researching in New Zealand. And so it's very worrying. එතකොට තවත් විදිහකින් හිතන්න පුළුවන් අපිට බහු මාධ්‍ය, බහු වේදිකා, බහු භාෂා. So if you think about it in English, you can do generative AI in multimedia, multi-platform and multilingual. Right? So I don't need to know Tamil to produce something in Tamil. Sampath doesn't need to know English to produce something in English. I don't need to know video editing to produce a short video with AI generated graphics. In fact, the poster for this session was generated by me on Microsoft Designer with a generative AI prompt. So you can create graphic design without knowing any bloody thing about graphic design. එතකොට බහු මාධ්‍ය, multimedia, බහු වේදිකා, ඒ කියන්නේ Facebook එකට, Twitter එකට, Vimeo එකට, YouTube එකට, Meta Threads එකට, email එකට, fax එකට, ඕනම විදිහකට බහු භාෂා, ඕනම භාෂාවක. ඒකට භාෂා කියන්නේ සිංහල, දමිළ, ඉංග්‍රීසි විතරක් නෙමෙයි. memes, cartoons, manipulated media, synthetic media, photos. ඒ ක්‍රමවේද තුනෙන්ම උත්පාදක AI හරහා අපිට content produce කරන්න පුළුවන්. It's phenomenal. Right? විශාල පරිමා, ඉලක්කගත, තීරසාර, බහුමාධ්‍ය, බහුවේදිකා, බහුභාෂා. Large volume, targeted and sustained campaigns, multimedia, multi-platform and multilingual campaigns. අන්තිම වශයෙන් කියන්න ඕනේ මේ ඔක්කොම දේවල් ගැන කතා කරුවොත්, you now talk about in English, it's a sophisticated concept, so I don't, you know, I just got to park it with you guys. It's called disinformation as a service. DAAS. DAS or DAS, depending on how you want to pronounce it. Disinformation as a service. Okay, අදහස් කරන්නේ සේවාවක් ලෙස
disinformation, misinformation නැත්නම් ව්‍යාජ ප්‍රවෘත්ති නැත්නම් උත්පාදක AI හරහා content අපිට සේවාවක් හැටියට දැන් අපිට මාකට් ප්ලේස් එකක් ආරම්භ කරන්න පුළුවන්. ඒ උදාහරණයක් හැටියට මට මේ ChatGPT, DALL-E 2, Stable Diffusion ඒ වගේ generative AI platforms ගැන මට යම්කිසි විදියකට මම හදාarලා තියෙනවා නම් යම්කිසි හැකියාවක් තියෙනවා නම් මට දැන් සෑහෙන මුදලක් ගන්න පුළුවන් මන්ද කිව්වොත් දැන් ගොඩක් කට්ටියට මේක දැන් අවශ්‍ය වෙලා තියෙනවා. එතකොට අර ව්‍යාජ තොරතුරක් නිෂ්පාදනය කරන්න පුළුවන් යම්කිසි රටක ටාගට් එකක් ඉලක්කගත කිරීමක් කරන්න පුළුවන්. හැබැයි ඒ නිෂ්පාදනය කරන එක්කෙනා ඒ රට තුල නොවෙන්න ඉන්න ඕනේ නැහැ. So what disinformation as a service does, it globalizes the disinformation generation. So you can be anywhere in the world and you can use generative AI to create content that erodes democracy anywhere in the world. So I can be in Argentina and I can work on a Modi election campaign. I can be in Brazil and I can work on undermining the presidential election in the United States in 2024. I can be in New Zealand and work on undermining Sri Lanka. I can be in Sri Lanka and work on undermining the Philippines. I can be in the Philippines and work on undermining the United Kingdom. So it's a really lucrative industry. DAS, right? So ව්‍යාජ ප්‍රවෘත්ති නිෂ්පාදනය කිරීම කරන්නේ සේවාවක් හැටියට මේ උත්පාදක AI පදනම් කරගෙන. So I'll leave it there. මම එතනින් මේ අවසන් කරනම්. I'm sure you have a lot of questions as well. මම අදහස් කීපයක් තමයි ඉදිරිපත් කළේ. මම කිව්වා අර සම්පත් කිව්වා වගේ අර තාක්ෂණික පැත්තට මම ගියේ නැහැ. හැබැයි සමාජ දේශපාලන රාමුගත කිරීමක් මම අදහස් කරේ ඔයගලන්ට දෙන්නේ මේ උත්පාදක එහෙම නැත්නම් generative AI සම්බන්ධයෙන්. It's genuinely new. මේක අලුත් දෙයක්. ප්‍රජාතන්ත්‍රවාදයට it's a problem. මේක ගැන කතිකාවක් අත්‍යවශ්‍යයි. නියාමනයක් අත්‍යවශ්‍යයි. ගෝලීය කතිකාවක් අත්‍යවශ්‍යයි. ලංකාව තුල භූගත කරපු contextualize කරපු කතිකාවක් අත්‍යවශ්‍යයි. සිංහලෙන් කතිකාවක් අත්‍යවශ්‍යයි. දැනුමක් අත්‍යවශ්‍යයි. So anyway, I'll leave it there. බොහොම ස්තුතියි සම්පත්.